ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ වීඩියෝ channel එකේ ගොඩක් වෙලාවට කතා කරන්නේ අධ්‍යාපනික තොරතුරු ගැන, study tips ගැන, ඒ වගේ දේවල්. ඉතින් මේ වගේ වීඩියෝ ඔයගලන්ට බලන්න, ඒ දේවල් දැනගන්න කැමති නම් අනිවාර්යෙන්ම channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම මේ වීඩියෝස් හොඳයි කියලා ඔයගලන්ට හිතුනොත් like කරන්න. ඒ වගේම ඔයගලන්ගේ තියෙන ප්‍රශ්න ගැටලු comment කරන්න. ඒ වගේම මේකෙන් ඔයගොල්ලෝ යම් කිසි දෙයක් ඉගෙන ගත්තා නම් ඒවා comment කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම යාළුවෝ අතර මේ වීඩියෝස් share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අද මගේ මේ වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයගොල්ලන්ගේ මනස ඔයගොල්ලන්ගේ මොළය ට්‍රේන් කරන්නේ හොඳ වැඩපිළිවෙලකට කියන එක. ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්නයක් තමයි, ගොඩක් දෙනෙක් කියන ප්‍රශ්නයක් තමයි අයියේ මේ වීඩියෝස් බලනකොට ලොකු ගැම්මක් එනවා. හැබැයි ඒ ගැම්ම තියෙන්නේ බලන දවසේ සහ දවස් දෙක තුනක් යනකම් ඒක තියෙනවා. ඊට පස්සේ ඒක මටම අමතක වෙලා යනවා. ඒ දේවල් ඊට පස්සේ කරන්න මතක් වෙන්නේ නැහැ. ආයෙ වීඩියෝ එකක් බැලුවොත් තමයි ඒ දේවල් කරන්න පුළුවන්. ඉතින් මම කියන්නේ මේ වීඩියෝ එකකට බෑ ඔයගොල්ලන්ගේ මේ ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකක් ඔයගොල්ලන්ගේ ඇඟ ඇතුලේ ඩිසයින් කරන්න මේ වීඩියෝ එකකට බෑ. මේ වීඩියෝ එකකට පුළුවන් ඔයගොල්ලන්ට පොඩි ට්‍රිගර් එකක්, පොඩි උත්තේජනයක් දෙන්න විතරයි. මේ උත්තේජනය ගත්තට පස්සේ ඒක මේන්ටේන් කරන එක ඔයගොල්ලන්ගේ වගකීමක්. ඒකේ 99%ක්ම තියෙන්නේ ඔයාගේ අතේ. මේ වීඩියෝ එකකට කරන්න පුළුවන් 100%ක් වගේ දෙයක්. මේකෙන් කරන්න පුළුවන් මේන් කන්සෙප්ට් ගැන ඔයගොල්ලන්ව දැනුවත් කරන්න, ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් ටෙක්නික් ගැන කියලා දෙන්න, ඔයගොල්ලන්ව ඒ පිළිබඳව දැනුවත් කරන්න, හොඳ ප්ලෑන් එකක් හදලා දෙන්න, ඒ වගේ දේවල්. හැබැයි ඔයගොල්ලෝ සක්සස් වෙන්නේ ඒ ප්ලෑන් එක ඇතුලේ ඔයගොල්ලෝ වැඩ කරන විදිහට. ඒ ප්ලෑන් එක සක්සස් කරගන්න ඔයා දඟලන දැඟලිල්ල මත තමා ඔයාගේ ප්‍රතිඵලය තීරණය වෙන්නේ. බොහෝ දෙනෙක් හිතනවා මේ වීඩියෝ බලාගෙන ගියාට පස්සේ ඒක සක්සස් වෙන්න ලොකු හේතුවක් කියලා. හැබැයි නංගි මල්ලියේ අනිවාර්යෙන්ම මේ වීඩියෝ බලලා වැඩක් නැහැ. මේ වීඩියෝ වල තියෙන මේන් කන්සෙප්ට් ඇතුලේ වැඩ කරන්න, ඒවා ජීවිතයට අදාළ කරගන්න අඩුම තරමේ ඒ කියන එක කරුණක්වත් ප්‍රැක්ටිස් කරන්න බැරි නම් ඒ කොච්චර බැලුවත්, වීඩියෝ කොච්චර බැලුවත්, මොටිවේෂනල් වීඩියෝස් බැලුවත් ඒ දේවල් කරන්න වෙන්නේ නැහැ. මිනිසා කියන්නේ ප්‍රෝග්‍රෑම් කරපු ජීවියෙක්. උදාහරණයක් විදිහට දැන් හිතුවොත් එහෙම ඔයාට නැගිටින්න වෙලාවක් තියෙනවා. දැන් ඔයගොල්ලෝ අපි හිතමු ඔයගොල්ලෝ පුරුදු වෙලා තියෙන්නේ උදෑසන 6ට නැගිටින්න කියලා. කාලයක් තිස්සේ මේ උදෑසන 6ට නැගිටලා මේ ලාම් එක දවස් දෙකක් තුනක් තිබ්බේ නැත්නම් ගොඩක් වෙලාවට ගොඩක් දෙනෙක්ට මේ 6ට අවදි වීම වෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට බඩිකිනි දැනෙන්න වෙලාවක් තියෙනවා, නිදිමත දැනෙන්න වෙලාවක් තියෙනවා. ඒ වගේම ටෙලිවිෂන් එක බලන්න හිතන වෙලාවක් තියෙනවා. ඊළඟට හැමතිස්සෙම ෆෝන් එක ඔබන්න හිතෙනවා. ඒවා ඒ සෝෂල් මීඩියා සර්ෆින් කියන දේවල් කරන්න හිතෙනවා. ඒ හැමදේම ප්‍රෝග්‍රෑම් වෙලා තියෙන්නේ. ඒ වගේම ඔයගොල්ලෝ මේ ලෝකෙට එනකොට ඔයගොල්ලෝ කිසිම දෙයක් අරගෙන ආවේ නැහැ. හැබැයි දැන් ඔයගොල්ලෝ නීති පද්ධතියකට යට වෙලා තියෙනවා. ඒ වගේම ඔයා ලැන්ග්වේජ් එකක් ඉගෙනගෙන තියෙනවා. හරියට නිකන් මේක සොෆ්ට්වෙයාර් එකක් ඩිසයින් වෙලා වගේ නේ. ඔයගලන්ට තේරෙනවා හැම දෙයකටම යම් කිසි රාමුවක් හැදිලා තියෙනවා. හැම විදිහකටම අපි ප්‍රෝග්‍රෑම් වෙලා තියෙනවා. ලැන්ග්වේජ් එකක් තියෙනවා. අපි ඉගෙනගත්ත විද්‍යාව කියලා දෙයක් තියෙනවා. ඒකේ කන්සෙප්ට්ස් ටිකකට අපි කොටු වෙලා ඉන්නවා. ඒ ඇතුලේ තමයි අපි මේ වැඩ කරන්නේ. හරි. එතකොට නීති පද්ධතියකට අපි හැඩ ගහලා ඉන්නවා. සංස්කෘතියක් කියලා දෙයක් තියෙනවා. අපි ඒ හැමදේම ගැන හිතලා තමයි වැඩ කරන්නේ. ඉතින් ඕගලන්ට තේරෙනවා මේ මිනිසා කියන්නේ ප්‍රෝග්‍රෑම් වෙච්ච ජීවියෙක්. ඉතින් මේ වගේ තමයි ඔයාගේ අධ්‍යාපන වැඩපිළිවෙල තුලත් ඔයා සක්සස් වෙන්න නම්, සාර්ථක වෙන්න නම් මේ ප්‍රෝග්‍රෑමින් කියන දේ වෙන්න ඕනේ. ගොඩක් දෙනෙක්ට තියෙන ගැටලුව තමයි මේ ප්‍රෝග්‍රෑමින් කියන දේ ජීවිතයට අදාළ කරගන්න බැරිකම. අඩුම තරමේ ඒගොල්ලන්ට මේ විභාග කාලයකවත් මේ ප්‍රෝග්‍රෑමින් කියන කන්සෙප්ට් එක ඇතුලේ ඒගොල්ලන්ට සාර්ථක වෙන්න හැකියාවක් හම්බෙන්නේ නැහැ. ඇත්තටම අපි කොහොමද මේ දේ කරන්නේ? විභාගයක් ලං වෙලා ඕගොල්ලෝ මේ ප්‍රෝග්‍රෑමින් කියන කන්සෙප්ට් එක සාර්ථක කරගන්න නම් ඕගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් ප්‍රධානම මෙවලම තමයි හොඳ කාලසටහනක් කියන එක. ටයිම් ටේබල් එකක් ප්‍රැක්ටිස් කරනකොට යම්කිසි විභාගයකට සූදානම් වෙනකොට අපි කියමු මාස දෙකක් වගේ කාලයකදී ඔයා ටයිම් ටේබල් එකක් ප්‍රැක්ටිස් කරොත් ඔයාට අනිවාර්යෙන්ම ඔයාගේ ප්‍රතිඵල ඉහළ නගම ගන්න පුළුවන්. ඔයාගේ සක්සස් රේට් එක වැඩි කරගන්න පුළුවන්. ඇයි මං එහෙම කියන්නේ? ඕගොල්ලන්ට පුළුවන් වෙන්න ඕනේ දවසින් දවස ඔයාගේ වැඩ කටයුතු ටික, ඔයා ඉගෙන ගන්න දේවල් ටික, ඔයා බලන පාස් පේපර්ස් ටික ප්ලෑන් කරන්න. හැබැයි මේ ප්ලෑන් එක ඒ දවස් ඇතුළේ සාර්ථක නොවෙන්න පුළුවන්. යම්කිසි කොටසක් ඔයාට බලන්න බැරි වෙන්න පුළුවන්. යම්කිසි පේපර් ගණනාවක් ඔයාට කරගන්න බැරි වෙන්න පුළුවන්. හැබැයි ඔයාට සෙල්ෆ් එස්ටිමේෂන් එකක් කරන්න පුළුවන්. ඔයා කොච්චරක් වැඩ කරාද ඒ දවසේ, කොච්චරක් වැඩ අතපසු වුණාද. ඒ වගේම ඔයාටම හිතා ගන්න පුළුවන් ඔයාගේ කාලයෙන්, මේ වැඩ කරන්න තියෙන කාලෙන් කොච්චරක් නාස්ති වෙනවද, කොච්චරක් වැඩ අද මම කරාද.
ඒ වගේම මම කොයි වගේ වෙලාවකටද මගේ ඉෆෙක්ටිව්නස් එක වැඩි, මම කාර්යක්ෂමව වැඩ කරලා තියෙන කොයි වගේ වෙලාවකද, මගෙන් අයින් වෙලා යන අපත යන වෙලාව තියෙන්නේ කොයි වගේ වෙලාවකද, මම අකමැති විෂය මොකක්ද, අන්න ඒ වගේ ගොඩක් දේවල් මේ ටයිම් ටේබල් එකක් හදාගෙන වැඩ කරොත් ඔයාට කරගන්න පුළුවන්. හැබැයි ටයිම් ටේබල් එක හදලා විතරක් වැඩක් නෑ. එක ප්‍රැක්ටිස් කරන්න ඕනේ. දෙක අනිවාර්යයෙන්ම දවසේ අන්තිම වෙලාවේදී මේක සමරයිස් කරන්න පුළුවන් වෙන්න ඕනේ. මේ වීඩියෝ එකක් වෙන්න පුළුවන්, ඔයාගේ ටයිම් ටේබල් එක වෙන්න පුළුවන්. ඒකේ ඉගෙන ගන්න හැමදේම ඔයාලට පුළුවන් වෙන්න ඕනේ සමරයිස් කරන්න. මොකද්ද මේ සමරයිස් කරනවා කියලා කියන්නේ? යම් කිසි කරුණක් අපි ඉගෙන ගත්තට පස්සේ ඔයාට මේකේ සමරි එකක්, සාරාංශයක් කියන්න පුළුවන් නම් තමයි ඒ විෂය කරුණු ටික ඔයාට අවබෝධ වුණා කියලා හිතන්න හරියටම කියන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා ටයිම් ටේබල් එකකට වැඩ කරලා දවසේ අන්තිම පැය භාගය අනිවාර්යෙන්ම වැය කරන්න මේ සාරාංශය හදන්න. මේ සාරාංශයේදී ඔයා හිතන්න ඕනේ මේ දවස තුල මම කොච්චරක් වැඩ කරලා තියෙනවද? මගේ දවසේ මම කොච්චර අතපසුවීම් කරලා තියෙනවද? ඊළඟ දවසේ මම මේ අතපසුවීම් ටික නැති කරගන්නේ මේ වැඩ කරපු කාලයට වඩා වැඩි වැඩ ප්‍රමාණයක් හෙට කරන්නේ කොහොමද කියන එක ගැන ප්ලෑන් කරන්න ඕනේ. එතකොට දවසින් දවස අඩුම තරමේ පැය කාලක්වත් ඔයා දවසින් දවස එකතු කරනවා එතනට. ඒ වගේම තමයි ඔයා බලන තියරි ප්‍රමාණය වැඩි කරනවා. ඔයා කරන ප්‍රශ්න අඩුම තරමේ එක ප්‍රශ්නයක්වත් වැඩි වෙනවා. එතකොට ඔහොම කාලයක් කරගෙන යනකොට මෙන්න මේ බයොලොජිකල් ස්ටොප් වොච් එක ඔයාගේ ඇඟේ හැදෙනවා. අර ඔයා ඔයාට නිදියන්න හිතෙන කාලේ වගේ, ඔයාට කන්න හිතෙන කාලේ වගේ, ඔයාට මේ වැඩ කරන්න හිතෙන ප්‍රෝග්‍රෑම් එකත් ඔයාගේ මොලේ මේක තැම්පත් වෙනවා. එතකොට මේක මේ කන්සෙප්ට් එකක් විදිහට, මේක ප්‍රෝග්‍රෑම් එකක් විදිහට ඔයාගේ මොලේ තැම්පත් වුණාට පස්සේ ඔයාට මේ වැඩ ටික කරගෙන යන්න ඉතාමත්ම පහසුයි. ගොඩක් දෙනෙකුට ප්‍රශ්නයක් වෙන්නේ මෙන්න මේ මූලික ප්‍රෝග්‍රෑමින් කන්සෙප්ට් එක හදාගන්න එක. තමන්ගේ මොලේ මේ ප්‍රෝග්‍රෑම් එක ලියන්න පුළුවන් නම් අනිවාර්යෙන්ම ඔයාට ඉදිරියේදී සක්සස් වෙන එක අනිවාර්යෙන්ම වෙනවා. ඉතින් මේකට ඕගොල්ලෝ අනිවාර්යෙන්ම හොඳ ටයිම් ටේබල් එකක් හදාගන්න. ඊට පස්සේ ටයිම් ටේබල් එකට වැඩ කරන අතරතුර ඔයා අනිවාර්යෙන්ම සමරයිස් කරන්න, සාරාංශගත කරන්න ඔයාගේ වැඩපිළිවෙල ගැන. එතකොට ඔයාටම තේරෙනවා ඔයා කොයි වගේ දේවල්ද තව දුරටත් මේකට එකතු කරගන්න ඕනේ කියලා. ඉතින් මේ හින්දා අද ඉඳලා පටන් ගන්න ඔයාගේ මේ බ්‍රේන් ප්‍රෝග්‍රෑම් එක, ඔයාගේ මොළය ප්‍රෝග්‍රෑම් කරන්න අද ඉඳලා පටන් ගන්න. අද පැය භාගයක් වැඩ කරත් කමක් නැහැ. අද ඒ කරන පැය භාගයේ වැඩපිළිවෙල අනිවාර්යෙන්ම දවසේ අන්තිමේ පැය භාගයේදී සාරාංශගත කරන්න ඕනේ. දවසේ අන්තිම පැය භාගයේ කොච්චරත් තෙහෙට්ටු වුණත්, කොච්චර නිදිමතක් තිබුණත් මේ වැඩ කටයුත්ත කරන්නේ නැතුව නිින්දට යන්න එපා. අනිවාර්යෙන්ම ඔයා බලන්න ඒ දවස තුල ඔයා සාර්ථක වුණු තැන්, අසාර්ථක වුණු තැන්, ඒ වගේම ඊළඟ දවසේදී ඔයා එකතු කරගන්න ඕනේ මොනවද කියන දේ ප්ලෑන් කරලා ඩයරි එකක හරි, ස්ටිකි නෝට් එකක හරි, පොඩි කොල කෑල්ලක හරි ලියලා තියලා ඊළඟ දවසට රෙඩි වෙන්න. ඊළඟ දවසේ අවසානයේදී මේ විදිහටම ඔයා සමරයිස් කරන්න ඔයාගේ දවස ගෙවුනේ කොහොමද කියලා. මෙන්න මේ විදිහට ඉස්සරහට වැඩ කරගෙන යනකොට ඔයාගේ විභාගය වෙනකොට ඔයා fully programmed person කෙනෙක්. ඔයාගේ brain එක සම්පූර්ණයෙන්ම මේ විභාග වැඩපිළිවෙලට ඇතුළත් වෙන විදිහට, විභාග වැඩපිළිවෙල තුල සාර්ථක වෙන විදිහට ප්‍රෝග්‍රෑම් වෙලා තියෙනවා. එහෙම වුණොත් ඔයාට අනිවාර්යෙන්ම ඔයාගේ රිසල්ට් එකට වැඩ කරගෙන යන්න ගොඩක් ලේසි වෙනවා. හැබැයි මේක කල් තියා පටන් ගන්න ඕනේ. විභාගයක් ආසන්න වෙලා නම් මේ කන්සෙප්ට්ස් හරියන්නේ නැහැ. ඉතින් මේ විදිහට ප්‍රැක්ටිස් කරන්න ඔයගලන්ට හොඳ රිසල්ට් එකකට යන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න අනිවාර්යෙන්ම channel එක subscribe කරන්න. ඒ වගේම මේ යාළුවෝ අතර මේ වීඩියෝ share කරන්නත් අමතක කරන්න එපා. මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකකින් ඊළඟ දවසෙත් හමු වෙමු. ඔබට ජය.